සුබ දවසක් ඔයගොල්ලෝ හැම දිනෙකටම ආයිබෝන් කියලා පිළිගන්නවා software technology channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න යන්නේ Gimp software එක ගැන. ඉතින් Gimp කියලා කියන්නේ free හම්බ වෙන image multiplication program එකක්. ඉතින් මේ Gimp කියන software එක Adobe Photoshop වගේ එහෙම නැත්නම් photopia.com කියන online website එක වගේ. ඉතින් මේ Adobe Photoshop වගේ software එකක් buy කරන්න බැරි අයට මේ software එක ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් ඔයා දන්නවා Adobe Photoshop වගේ softwares හුඟක් අය භාවිතා කරන්නේ illegal work එකක් හැටියට crack කරලා වගේ තමයි භාවිතා කරන්නේ. හැබැයි ඉතින් එහෙම කරන්න අවශ්‍ය නැහැ. දැන් මේ Gimp කියන free image multiplication program එක තියෙන හින්දා ඔයාට පුළුවන් මේ Photoshop වගේ software එකක් ගන්නෙ නැතුව ඔයාට අවශ්‍ය දේවල් කරගන්න. ඉතින් ඒ වගේම Photoshop එකේ ආපු latestම version එක ගැන කතා කරොත් ඒ latestම version එකෙත් ඔයා දන්නවා හුඟක් system requirements වලින් ඔයාට අවශ්‍ය වෙනවා minimally 4GB RAM එකක්වත් එන latestම version එක run කරගන්න. හැබැයි මේ Gimp කියන software එකේ ඔයාට 2GB වගේ small RAM capacity එකක් ඇතරතුරත් lag වෙන්නේ නැතුව stuck වෙන්නේ නැතුව use කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඉතින් මේ software එක ඔයාට free download කරගන්න පුළුවන් gimp.org කියන website එක භාවිතා කරලා. ඉතින් website එකේ link එක පල්ලෙහා description box එකේ දාලා තියෙනවා. ඔයාට අවශ්‍ය වෙන්නේ link එක click කරලා ඉවර වෙලා ඔයාගේ PC එකට මේ software එක download කරගන්න එක විතරයි. ඉතින් software එක install කරන්නත් ඔයාට පුළුවන්. මට නම් install කරන්න 10 minutes විතර ගියා. ඉතින් ඔයාගේ PC එකේ system requirements අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ software එක download කරලා try කරලා බලලා ඔයාගේ අදහස පල්ලෙහෙන් comment කරන්න. ඉතින් මතක ඇතුව අපිව subscribe කරන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell notification එකත් click කරොත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් software එක open කරපු ගමන්ම මුලින්ම open කරද්දී ඔයාට පුළුවන් මෙන්න මේ විදිහ interface එකක් බලා ගන්න. ඉතින් සමහර විට ඔයාගේ software එකේ මේ විදිහට parts කීපයකට ඔයාට software එක බලා ගන්න පුළුවන්. එහෙම වුණොත් ඉතින් ඔයා මෙතන window කියන option එකට ගිහින් ඉවර වෙලා මෙතනින් ඒක හදා ගන්න. මේ විදිහට ඔයාට මේ සිංහල window mode කියන එක on කරගත්තොත් තමයි අන්න ඒ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාට use කරන්න අමාරුයි. ඒ හින්දා ඔයා මේ window කියන එකට ගිහින් ඉවර වෙලා මේ single window mode කියන එක දෙන්න. එතකොට ඉතින් මෙන්න මේ විදිහට software එක ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයා මේකේ software එකේ තියෙන tools ඔක්කොම දකිනවා. ඉතින් tools ගැන නම් අද කතා කරන්න යන්නේ නැහැ. මම පොඩි අවශ්‍යම වෙන tools කීපයක් ගැන කතා කරන්නම්. software එක use කරන්න අවශ්‍ය knowledge එක ගැන විතරයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඒ වගේම මතක ඇතුව ඒකත් මම මතක් කරන්න ඕන මේ software එක ඔයාට කිසිම watermark එකක් ඒ වගේම free trial එකක trial period එකක් වගේ දේවල් හම්බ වෙන්නේ නැහැ. මේ software එක ඕන තරම් කාලයක් use කරන්න පුළුවන්. ඒ වගේම මේ software එකේ free updates ඔයාලට බලා ගන්න පුළුවන් gimp.org කියන website එකෙන් ගිහින් update කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ download කරලා තියෙන්නේ දැනට ඇවිත් තියෙන latest version එක. ඔයාටත් පුළුවන් latest version එක ගන්න. ඉතින් දැන් මම මේ වීඩියෝ එක කරද්දි තියෙන latest version එක තමයි මේ version එක. ඉතින් ඔයාටත් පුළුවන් මේක download කරගන්න. ඉතින් මේක blend GNU image multiplication program කියන එක තමයි මේ Gimp කියලා තියෙන්නේ. ඉතින් ඒක තමයි ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට මේ software එකේ අවශ්‍ය වෙන විදිහට ඔයාගේ කටයුතු ටික කරගන්න manage කරගන්න පුළුවන්. ඒක ගැනත් අපි කතා කරමු. ඉතින් software එක open කරාට පස්සේ ඔයාට මෙතන මේ file කියන option එකට ගිහින් මේ new කියන එක දුන්නාට පස්සේ මේකට new image එකක් දාගන්න පුළුවන්. ඒක ඉතින් ඔයාලට පුළුවන් white color image එකක් දාගන්න. ඉතින් white color දාගෙන පස්සේ color එක change කරගන්න පුළුවන්.
ඉතින් මෙතනින් ඔයාලට අවශ්‍ය width එක ඒ වගේම height එක දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන px කියන තැනින් ඔයාලට පුළුවන් මේක අවශ්‍ය ratios change කරගන්න. ඉතින් මෙතනින් මේ විදිහට දුන්නොත් ඔයාලට මේ විදිහට මේක change වෙනවා බලා ගන්න පුළුවන්. height එකයි width එකයි මෙන්න මේ විදිහට change වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මගේ YouTube videos වල තියෙන YouTube thumbnails වලින් කීපයක්ම මේ Gimp software එක භාවිතයෙන් තමයි හැදිලා තියෙන්නේ. ඒ වගේ thumbnails උනත් මේ software එක භාවිතයෙන් නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ file කියන එකේ ඔයාලට ඊට පස්සේ දකින්න පුළුවන් create කියලා option එකක්. ඒ create කියන option එකට ගියාට පස්සේ ඔයාගේ clipboard එකේ copy වෙලා තියෙනවා නම් මොකක්ම හරි image එකක් ඒක මේ Gimp software එකට open කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ screenshot කියන option එකට ගියාට පස්සේ ඔයාලට ඕනම විදිහේ desktop එකේ screenshot එකක් මේ image program එකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහ option එකක් ඊට පස්සේ open වෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට snap කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේකෙන් අවශ්‍ය වෙන විදිහ screenshot එකක් මේ විදිහට ඔයාගේ Gimp software එකට open කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මාගේ screenshot එකක් තමයි මෙන්න මේ විදිහට දැන් මම අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ mouse එකෙන් touchpad එකකින් එහෙම නැත්නම් ඔයා භාවිතා කරන mouse එකකින් මෙන්න මේ විදිහට zoom in zoom out කරගන්න මේ image එක. එහෙම නැත්නම් ඉතින් ඔයාලට ගැලපෙන විදිහට මේකේ තියෙන shortcut keys වලින් මේක කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඉතින් අපි මේ add කරගත්ත white color background එක මම මේ වෙලේ open කරලා මේ screenshot එක describe කරගන්නවා. ඊළඟට අපි කතා කරමු මේ file කියන option එකේ තියෙන open කියන option එක ගැන. මේ open කියන option එකෙන් ගියාට පස්සේ ඔයාලට මේකට png image එකක් වගේම ඕනම photo එකක් add කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඉතින් මම මේ විදිහ පුංචි image එකක් open කරලා පෙන්නන්නම් ඔයාලට. ඒක ඉතින් මෙන්න මේ විදිහට වෙනම image එකක් හැටියට open වෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට මේකට layer කරන්න අවශ්‍ය නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ file කියන option එකට ගිහින් ඉවර වෙලා open as layer කියන එක දීලා ඔයාලට අවශ්‍ය තැනට මේ image එක උඩින් layers කරගන්න. ඉතින් මෙතනට ඔයාලා ගියාට පස්සේ ඔයාලට layers බලා ගන්න පුළුවන්. ඒ වගේම channels ඒ වගේම paths කියන ඔක්කොම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන උඩ තියෙන option එක ගැන කතා කරොත් මෙතන text style එක ඒ වගේම ඔයා මෙතෙක් දවස් edit කරපු images ඒ ඔක්කොම ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේකේ shapes එහෙමත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට කෙරවලේ තියෙනවා granite tool එක change කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතන භාවිතා කරලා ඔයගොල්ලෝ දකිනවා මෙතනින් මේ විදිහට change වෙද්දී මෙතන තියෙන color එක change වෙනවා. ඉතින් මේක දැන් මාරු කරලා මම මේ විදිහට කරොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේක change වෙනවා. ඊට පස්සේ color එක ලේසියෙන්ම දාගන්න එකයි තියෙන්නේ. ඊළඟට මෙතන කෙරවලේම ඔයාලා brushes වල styles දකිනවා. මේ විදිහට styles කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය style එක මේ විදිහට තෝරලා ඉවර වෙලා මේකේ draw කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයා දකිනවා මේකේ draw වෙන styles කීපයක්ම. ඉතින් style එක ඔයාලට අවශ්‍ය වෙන විදිහට මේකෙන් හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ software එකෙන් තවත් artificial විදිහේ images edit කරගන්න. ඒ වගේම ඉතින් මේ විදිහට brushes අරගෙන ඉවර වෙලා මේකේ අවශ්‍ය වෙන විදිහට මේකෙන් ratio එක එහෙම change කරලා මේ විදිහ sticker වගේ image එකක් ඕගොල්ලොන්ගේ මේකට දාගන්න. ඉතින් මේකේ logo එක තමයි මේ විදිහට පේන්නේ. Gimp software එකේ logo එක. ඉතින් logo එකත් මෙන්න මේ විදිහට ඔයාලට මේකෙන් paste කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මගේ YouTube මේ අද කරන වීඩියෝ එකේ thumbnail එක ඔයා දකින්න ඇති. ඒක ඉස්සරහා තියෙනවා මෙන්න මේ වගේ image එකක්. ඉතින් ඒ image එක මම ගත්තේ මේ software එක භාවිතා කරලා. මෙන්න මේ sticker එක භාවිතා කරලා. ඊට පස්සේ ඉතින් ඔයාලට බලන්න මේ edit කියන option එකේ ඔයාලට දකින්න පුළුවන්කම තියෙනවා undo කියලා එකක්. ඒ වගේම ඔයාලට redo කියන option එකත් මේ edit කියන option එකේ දකින්නීමේ හැකියාව තියෙනවා. ඊවගේම මේ undo history කියන එක ඔයා දුන්නාම මේ විදිහට history එක බලා ගන්න පුළුවන් මෙතනින්. ඒක ඉතින් ඔයාලට අවශ්‍ය වෙන විදිහට manage කරගන්න පුළුවන්, undo කරගන්න පුළුවන්, redo කරගන්න පුළුවන්. ඒක ඔයාලට ගැලපෙන විදිහට හදාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඉතින් මේ පැත්තේ ඔයා දකිනවා
සිලෙක්ට් කියලා එකක්. ඒ සිලෙක්ට් කියන එකෙන් ඔයාලට මේ all දීලා තියගොත් ඔයාගේ මේ මුළු image එකම සිලෙක්ට් වෙනවා. ඒ වගේම ඉතින් ඔයා layer කරලා තියෙනවා නම් ඒ layers අනුව මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් සිලෙක්ට් කරගන්න එක. ඒ වගේම none කියන option එක දුන්නාට පස්සේ මේ කිසිම එකක් සිලෙක්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් ඔයාලට අවශ්‍ය වන විදිහට ඔයාලට අවශ්‍ය layer එක සිලෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඉතින් මේ view කියන option එකට ගියාට පස්සේ new view එකක් ඒ වගේම තවත් zoom කරගන්න ඒ වගේ හුඟක් ಜಾති කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එතන view කියන option එකට ගියාට පස්සේ zoom කියන එකේ ඔයා දකිනවා මෙතන zoom in කියලා එකක්. ඒක දුන්නාට පස්සේ මේ විදිහට zoom එක වැඩි වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයාට මෙතන layer කියන එකට ගියාට පස්සේ new layer එකක් add කරගන්න. ඒ වගේම layer එක delete කරගන්න. ඒ වගේම මේකේ transparency ඒ වගේ ඒවා edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් crop කරගන්න අවශ්‍ය නම් scale කරගන්න අවශ්‍ය නම් ඔයාට මේ layer කියන option එක භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඊළඟට මම කතා කරනවා තවත් වැදගත් option එකක් ගැන. ඒ විදිහට මම කතා කරන්න යන්නේ මේ software එකේ තියෙන color කියන option එක ගැන. ඉතින් color කියන option එකට ගියාට පස්සේ ඔයාට colors change කරගන්න ඒ වගේම color balance එක මේ වගේ හුඟක් ಜಾති adjust කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා දකිනවා මෙතනින් color balance එක මේ විදිහට අඩු කරොත් මෙන්න මේ විදිහ color එකක් එනවා. ඒ වගේම වැඩි කරොත් ඔයාට මෙන්න මේ විදිහ color එකක් බලා ගන්න පුළුවන්. මේක ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ඔයා adjust කරගන්න ඕන. ඒක ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට තමයි කරගන්න වෙන්නේ. ඒ වගේම මෙතන යටින් ඔයා දකිනවා optical එක අඩු කරගන්න වැඩි කරගන්න. ඉතින් එතනින් optical එක වැඩි කරලා දුන්නාම මේ වගේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ optical එක අඩු කරොත් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් මේ software එක ඔයාලට ගැලපෙන විදිහට adjust කරලා තියාගන්න. එතකොට පුළුවන් software එක ලේසියෙන්ම use කරගන්න. ඉතින් ඔයාලට මේක software එක open කරාට පස්සේ හම්බ වෙන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නෙවෙයි. ඉතින් අපි කතා කරා ප්‍රොජෙක්ට් එකක් දාගන්න හැටි. එහෙම නැත්නම් අපි කොහොමද මේකට ඉමේජ් එකක් දාගන්නේ කියන එක. ඉතින් ඒකේ රේෂියෝ එක ඔයාලට චේන්ජ් කරගන්න අවශ්‍ය නම් පුළුවන්. මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ රේෂියෝස් කීපයක්ම දාලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාගේ YouTube thumbnail රේෂියෝ එක ඒ වගේම cover page ratios මේ වගේ හුඟක් ratios දාලා තියෙනවා මම description box එකේ. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය ratio එකක් change කරගන්න අවශ්‍ය නම් description box එකට ගිහින් ඉවර වෙලා ඔයාලට අවශ්‍ය ratio එක ලබා ගන්න. ඒ වගේම ඉතින් මේ Windows කියන option එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ tool box එක වගේ ඒවා දාගන්න. ඒ වගේම අර කලින් කිව්ව single video mode කියන එකටත් ගිහින් ඉවර වෙලා ඔයාලට අවශ්‍ය ಜಾති කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙන් image එකක් ඔයාලට පුළුවන් save කරගන්න project එකක් හැටියට. මෙතන save as කියන option එකට ගිහින් ඉවර වෙලා ඔයාලට අවශ්‍ය file එකේ location එක select කරලා ඔයාලට අවශ්‍ය ස්ථානයක මේක save කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට මේ save කියන option එක දෙන්න විතරයි තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට මෙතන උඩින් ඕන අවශ්‍ය නමක් දීලා ඉවර වෙලා මේකේ save කියන එක දෙන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාගේ අවශ්‍ය තැන save කරන්න. ඊට පස්සේ අවශ්‍ය වෙලාවට open කරලා ඔයාගේ වැඩ ටික ඉවර කරලා Ctrl+S කියන shortcut key එක භාවිත කරන හරි එහෙම නැත්නම් මේ save කියන option එක දීලා හරි ඔයාලට පුළුවන් මේක save කරගන්න. එහෙනම් ඉතින් මම ආද වීඩියෝ එක මේ විදිහට අවසන් කරන්න තමයි යන්නේ. එහෙනම් ඉතින් මතක ඇතුව අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එකත් click කරන්න. ඉතින් Photoshop, Inkscape, Gimp වගේ photo editing software කියන ඉදිරියේදී videos ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ඉතින් මම ආද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.